ආයුබෝවන් ඔයාලා සියලු දෙනාට. ඉතින් ළමයි ඔයාලට විශේෂ පණිවිඩයක් අරගෙන තමයි මේ වීඩියෝ එකෙන් මම ආවේ. මොකක්ද මේ විශේෂ පණිවිඩය? ඉතින් මේ විශේෂ පණිවිඩය තමයි ජනුක්ස් ඇකඩමි එකෙන් ඔයාලට හෙට රෑ 8:30ට නොමිලේ පන්තියක්. ඒ කියන්නේ හෙට කියන්නේ 8 වෙනිදා. පෙබරවාරි මාසේ 8 වෙනිදා රෑ 8:30ට නොමිලේ පන්තියක් කරනවා ජනුක්ස් ඇකඩමි එකෙන් ඔයාලට. මේ පන්තියට එන ඔයාලට ඉගෙන ගන්න ලැබෙන්නේ මොනවද? ඉතින් YouTube හරහා මුදල් හොයන්නේ කොහොමද? YouTube channel එකක් හදලා කොහොමද අපි සාර්ථක කරගන්නේ? ඒ වගේම cryptocurrency trading කරලා කොහොමද අපි මාසෙකට රුපියල් 50000කට වඩා ආදායමක් හොයන්නේ? මෙන්න මේ දේවල් ඔයාලට මේ පන්ති වලට ආවොත් නොමිලේම දැනගන්න පුළුවන්. මේව ගැන අදහසක් ගන්න පුළුවන්. ඉතින් රටේ පවතින ආර්ථික තත්ත්වයත් එක්ක අපි online ආදායම් මාර්ගයක්. ඒ කියන්නේ අපි online අමතර ආදායමක් හොයන විදිය ඉගෙන ගත්තොත් අපිට පුළුවන් මාසෙකට පොඩි ගාණක් හරි රුපියල් 30000ක් 50000ක් වගේ මුදලක් ඕන කෙනෙක්ට මේව ඉගෙන ගත්තොත් හොයන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි ඔයාලව දැනුවත් කරන්න මේ වගේ online workshop එකක් online class එකක් මම නොමිලේ කරන්නේ. ඉතින් හෙට රෑ 8:30ට තමයි class එක තියෙන්නේ. මේ class එකට එන්නේ කොහොමද? මේ class එකට ඔයාලට එන්න පුළුවන් මේ වීඩියෝට පහලින් පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා අපේ WhatsApp group එකේ link එක. මෙන්න මේ link එක ඔස්සේ ඔයාලට මේ class එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ group එකට add වෙන්න. මේ group එකට add වුණාට පස්සේ ඔයාලට අපේ class එකේ Zoom link එක හෙට පැවැත්වෙන class එකේ Zoom link එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම හෙට class එකට එන ඔයාලට වටිනා e-book set එකක් අන්තර්ජාලයෙන් මුදල් හොයන්නේ කොහොමද කියලා තියෙන වටිනා e-book set එකක් රුපියල් 10000කට වඩා වටිනවා. මේ e-book set එකත් නොමිලේම ලබා ගන්න පුළුවන්. ඉතින් chance එක මිස් කරගන්න එපා. හැමෝම එන්න අපේ WhatsApp group එකට add වෙන්න. ඒකේ සියලුම විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්.